ආයමනුවට මම දට මේ විඩියෝගෙන් කියන්නන්නේ අපි හැමෝම පාවිච්චි කරන IMO ඇප් එකේ ගොඩක් අය නොදන්න සෙටින්ග්ස් කීපයක් හදාගන්න හැටි. ඉස්සෙල්ලා මේ IMO ඇප් එක ලෝඩ් කරගන්න ඕනේ. ඔයාගේ IMO ඇප් එක මේ විදිහට නැතුව වෙනස් විදිහකට තියෙනවා නම් ඔයත් Play Store එකෙන් ඔයාට ඔයාගේ IMO ඇප් එක අප්ඩේට් කරගන්න පුළුවන්. ඊට පස්සේ අපි පළවෙනිට බලමු කොහොමද ඔයාගේ IMO එකට ඔයාගේ යාළුවන්ට හරි ඔයාගේ යාළුවෝ නොවන කට්ටියට හරි සමහර ඉන්නවා ඒ කට්ටියගේ ටෙලිෆෝන් නම්බර් එක කාටවත් දෙන්න කැමති නැති කට්ටිය. ඒ වගේ සමහර අයට වෙන ප්‍රශ්න ඇති වෙන්න පුළුවන් තමන්ගේ නම්බරය දුන්නම. එහෙම ඒ වගේ අයට ටෙලිෆෝන් නම්බරය දෙන්න නැතුව තමන්ගේ නම දීලා ඇක්ටිව් කරගන්න පුළුවන්. අනිත් අයව ඇඩ් කරගන්න පුළුවන්. අනිත් අයට නම දීලා ඔයාව ඇඩ් කරගන්න කියන්න පුළුවන්. ඒ විදිහට කරන්න කොහොමද කියලා දැන් බලමු. ඉස්සෙල්ලාම ඔයාලට පේනවා ඇති IMO ඇප් එකට ගියාම යටින් මෙතන ඉරි කැලි කීපයක් තියෙනවා. ඒ කැලි කීපය ටච් කරාම ඔයාලට මෙතන පේනවා ඇති ඔයාගේ නමයි ඔයාගේ ටෙලිෆෝන් නම්බරය වැටලා තියෙනවා. ඔයාගේ විස්තර උඩින්ම තියෙනවා. අපි මෙතනදී මෙතන ඔයාගේ විස්තර තියෙන තැන ටච් කරන්න ඕනේ එකපාරක්. ඒ විදිහට ටච් කරලා පස්සේ මෙතනින් එනවා උඩින් පැන්සලක් වගේ තැනක් එනවා. ඒ කියන්නේ ඔයාලට ඒක වෙනස් කරන්න තියෙන විදිහට එන්නේ. මේ පැන්සල් වගේ එඩිට් කරන්න තියෙන තැන එකපාරක් ටච් කරන්න ඕනේ. එතන ටච් කරලා පස්සේ මේ විදිහට මේ වගේ තැනකට යනවා. එතන ඔයාලට දෙන්න පුළුවන් මෙතන තියෙනවා යූසර් නේම් එකක් දෙන්න පුළුවන්. එතන ඔයාලට යූසර් නේම් එකක් ඔයාලට ඔයාගේ නම හරි කැමති නමක් දෙන්න පුළුවන්. මෙතන ඔයාලට මම මෙතන නමක් දීලා බලන්න. ඔයා මෙතන නමක් දෙද්දී මෙතන වැටෙන්නේ මේ නම කවුරු හරි වෙන කෙනෙක් අපිට කලින් අරන් තියනවා කියලා. this username has already taken කියන්නේ එහෙම වැටෙන්නේ මේ නම කවුරු අරන් තියනවා කියලා. ඒක නිසා එහෙම තිබ්බොත් ඔයාලට වෙන නමක් හරි එක නමෙන් ගොඩක් කට්ටිය ඉන්නවනේ. ඒ නිසා ඔයාලට අංක කිහිපයක් හරි දීලා නම වෙනස් විදිහට ගහන්න පුළුවන්. ඊට පස්සේ ඔයා මෙතන ෂෙයා කරන්න තියෙන ඊතලේ ඔබ මේ විදිහට එනවා. ඒ විදිහට ආවට පස්සේ ඔයාලට මේ කැමති දෙකින් ඔයාගේ යූසර් නේම් එක ෂෙයා කරගන්න පුළුවන්. ඔයාගේ ටෙලිෆෝන් නම්බරය දෙන්න දුව මම මෙතනදී copy to clipboard කියන එක ටච් කරලා යූසර් නේම් එක copy කරගත්තා. copy කරගත්ත එක paste කරලා යවන්න පුළුවන්. එතකොට මේ පුද්ගලයාට පුළුවන් වෙනවා ඔයාගේ ටෙලිෆෝන් නම්බරය පාවිච්චි කරන්නේ නැතුව මේ යූසර් නේම් එක පාවිච්චි කරලා ඔයාව ඇඩ් කරගන්න. එතකොට කාටවත් ඔයාට ඔයාගේ නම්බරේ දෙන්න ඕන වෙන්නේ නැහැ. ඔයාගේ මේ යූසර් නේම් එක copy කරපු link එක යවපුවාම ලේසියෙන්ම ඒ පුද්ගලයාට පුළුවන් වෙනවා ඔයාව එයාගේ IMO account එකට add කරගන්න. ඔයා මේ විදිහට මේ app එක පාවිච්චි කරනකොට ගොඩක් messages එනවා, photos එනවා, ඒ වගේ දේවල් ඇවිල්ලා ඔයාගේ phone එකේ storage එක පිරෙනවා. මේ වගේ වෙලාවට ඔයාට උවමනා වෙනවා මේ phone එකේ storage එක free කරගන්න මේ messages, photos එකවර delete කරලා දාන්න. මේ වගේ වලට ඔයා සමහරට කරන වැත්තේ එකින් එක ඩීලීට් කරන එක. ඊට වඩා හොඳ ක්‍රමයක් තියෙනවා. මේ වැඩ කරන්න නම් ඉස්සෙල්ලා වගේ අර ඉරිකැලි තුන ටච් කරලා settings කියන එකට යන්න ඕනේ. settings කියන එකට ගිහිල්ලා එතන general කියන එක ටච් කරන්න ඕනේ. general කියන තැන ටච් කරපුවාම ඔයාලට පේනවා ඇති මෙතන තියෙනවා delete chat history කියලා. මේ විදිහට delete chat history කියන එක ටච් කරාම මෙතෙක් ඔයාලට ඇවිල්ලා තියෙන සියලුම messages එකපාරින් delete කරන්න පුළුවන්. ඒ විදිහට වගේ phone එකේ storage එක ඔයාලට අනවශ්‍ය messages එකපාරෙම delete කරලා storage එක free කරගන්න ඔයාලට අවස්ථාව ලැබෙනවා. දැන් ඊළඟට බලමු ඔයා දන්නවා මේ IMO එක පාවිච්චි කරද්දී සමහරවිට ඔයාලට යාළුවෝ එවන photos videos එකපාරෙම ඔයා කැමති උනත් නැති උනත් ඔයාගේ phone එකට save වෙනවා. නැත්නම් සමහර අයට save වෙන්නේ නැතුවම ඇති. අපි බලමු කොහොමද මේ save වෙන්නේ නැති කට්ටියට එකපාරට save වෙන්න හදාගන්නේ කියලා. නැත්නම් save වෙන කට්ටියගේ ඔයා කැමති නැත්නම් ඒ විදිහට save වෙන්නේ නැති වෙන්න හදන්නේ කොහොමද කියලා. මේකටත් ඔයා පහළ තියෙන ඉරිකැලි ටික ටච් කරලා settings කියන තැනට යන්න ඕනේ. settings කියන තැන ටච් කරපුවාම ඔයාලට මේ විදිහට screen එකක් එනවා. ඔයාලට පේනවා ඉතින් මෙතන general කියලා තැනක් තියෙනවා. අපි ඊළඟට මේ general කියන එක ටච් කරන්න ඕනේ. ඔයාලට මෙතන පේනවා ඉතින් දෙවෙනියට උඩින්ම තියෙනවා storage කියලා. අපි ඒක ටච් කරාම මෙතන store photos, store videos කියලා දෙකක් එනවා. ඔයාලට වගේ යාළුවෝ වුණ photos videos ඉබේම download වෙලා phone එකේ save වෙන්න ඕන නම් මෙතන මේ විදිහට store photos, store videos කියලා තියෙන තැන් දෙක photos වලට photo කියන තැනත් videos වලට video කියන තැනත් ටච් කරලා නිල් පාට කරගත්තා නම් ඔයාලට ඉබේම photos videos download වෙලා save වෙනවා. ඒ විදිහට ඔයාලට වෙන්න අවශ්‍ය නැත්නම් photos download වෙන්න අවශ්‍ය නැත්නම් photos කියන තැනත් videos download වෙන්න අවශ්‍ය නැත්නම් videos කියන තැනත් ටච් කරලා ඔයාලට ඒ දෙක off කරගන්නත් පුළුවන්. ඊළඟට බලමු ඔයා දන්නවද IMO පාවිච්චි කරනකොට එනවා likee videos කියලා videos වගේක්. සමහර කට්ටියට මේක වදයක් කරලා තියෙන. අපි බලමු කොහොමද මේ එන videos off කරගන්න කියලා. මේ videos play වුණාම ඔයාගේ data ඉවර වෙනවා. ඒ වගේ ගොඩක් දේවල් වෙනවා auto play වෙනවා.
ඒක නිසා බලමු කොහොමද මේ like videos කොහොමද off කරගන්නේ කියලා. ඒකට ඉස්සලාම යන්න ඕනේ අර ඉස්සලා වගේ පාලා තියෙන ඉරි කැලේ තුන ටච් කරන්න ඕනේ. ටච් කරලා පස්සේ settings එනවා. settings වලට ගියාට පස්සේ මෙතන වල පේනවා notification කියන තැනට පල්ලෙහා තියෙන functions කියලා තැනක්. එතන ටච් කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා like videos කියලා. එතන නිල් පාට වෙලා තියෙන්නේ. එතන on වෙලා තියෙන්නේ. ඒක ටච් කරලා off කරගන්න පුළුවන්. එතකොට වට ආය like videos වලින් බොදයක් වෙන එකක් නැහැ. සමහරවිට ඔයාගේ මෙතන off වෙලා තියෙනවා නම් like videos ඔයාට එන්නේ නැහැ. ඔයාට like videos ලබා ගන්න ඕන නම් මේ විදිහට මෙතන off වෙලා තියෙන එක ටච් කරලා on කරගත්තා නම් ඔයාට like videos වලට කැමති කට්ටියට like videos එන්න on කරගන්න settings එක හදා ගන්න පුළුවන්. ඊළඟට බලමු කොහොමද මේ IMO එකේ ඔයාට කැමති භාෂාවක් ඔයාට තේරෙන පහසු භාෂාවකට IMO එක හරවගන්නේ කියලා. මම ඔයාලට වෙනනම් කොහොමද IMO එක සිංහල භාෂාවට හරවගන්නේ කියලා. ඒකට ඉස්සෙල්ලා වගේම අර ඉරිකල් ටික ටච් කරන්න. ඒකලා settings වලට යන්න. settings වලින් general කියන තැන ටච් කරන්න. general කියන තැන ටච් කරලා පස්සේ ඔයාලට උඩියෝ පේනවා languages කියලා. language කියලා තියෙනවා. මේ languages වලට ගිහිල්ලා default විදිහට ඒ කියන්නේ ඉංග්‍රීසි තමයි වැටලා තියෙන්නේ. ඔයාලට මෙතනින් සිංහල තෝරගන්න පුළුවන්. සිංහල ඕනනම් අවශ්‍ය භාෂාවක් තෝරගන්න පුළුවන්. ඔය කැමති භාෂාව මම සිංහල තෝරගන්න. මෙතන සිංහල තෝරගෙන මෙතන සිංහල ටච් කරාම හරියක් වටනවා. ඊට පස්සේ මේ උඩ නිල් පාට හරියක් වෙලා තියෙන ඒතනත් ටච් කරලා පස්සේ තමයි ඔක්කොම සිංහල වලට වෙනස් වෙන්නේ. අපි එතනත් ටච් කරලා බලමු මේක සිංහල වලට වෙනස් වෙලා තියෙනවා. දැන් ඔයාලට පේනවා ඇති සිංහලට වෙනස් වෙලා තියෙනවා. ඔයාලට මේ විදිහට ඔයා කැමති භාෂාවකට හරව ගන්න පුළුවන්. ඔයාට ලේසි තේරෙන භාෂාවකට හරව ගන්න පුළුවන්. ඊට පස්සේ දැන් අපි බලමු ආයෙත් කොහොමද මේ සිංහලට හරවගත්ත එක ඉංග්‍රීසි වලට හරවගන්නේ කියලා. ආයෙත් ඒ වගේ settings වලට ගියා. මෙතන තියෙනවා සැකසුම් කියන්නේ settings වලට සිංහලෙන් සැකසුම් වලට ගියා. ඊට පස්සේ එතන ඉංග්‍රීසියෙන් තියෙනවා general කියලා. එතන ටච් කරන්න. ඊට පස්සේ ඔයාලට මෙතන භාෂා කියලා තියෙනවා. භාෂා වලට ගිහිල්ලා ඔයාලට මෙතනින් ඉංග්‍රීසි තෝරගෙන ඉංග්‍රීසි ටච් කරම එතනට හරියක් වෙනවා. ඊට පස්සේ උඩම තියෙන නිල් පාට වැටලා තියෙන හරිය නැවත වරක් ටච් කරන්න. එතකොට තමයි ඔක්කොම ඉංග්‍රීසි වලට මුළු IMO එකම මාරු වෙන්නේ. දැන් ඔයාලට පේනවා ඇති IMO එක කලින් තිබ්බා වගේ ඉංග්‍රීසි වලට මාරුලා තියෙනවා. මම හිතනවා ඔයාලට මේ පිළිබඳ අවබෝධයක් ලැබෙන්නේ නැති කියලා. ඔයාගේ යාළුවන්ට බලන්න වීඩියෝ ෂෙයා කරන්න. මේ වගේ තවත් වීඩියෝ බලන්න subscribe කරන්න. අරුණ නාමල් YouTube channel එක වීඩියෝ එකක් දාපු ගමන් notification එක ඔයාලා ළඟටම ගෙන්න ගන්න bell icon එක click කරන්න.